ආයිබෝන් කියලා පිළිගන්න ඕගොල්ලෝ ඔක්කොම ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ Two Roots Dubai YouTube channel එකත් එක්ක. පළවෙනියට වීඩියෝ එකට යන්න කලින් ඇත්තටම ගොඩක් සන්තෝෂයි මොකද ගොඩක් කට්ටිය රිප්ලයි කරලා තිබ්බා මගේ ඊයේ වීඩියෝ එකට. ඉතින් වීඩියෝ එකට යන්න කලින් හැමෝටම වගේ අපි ඉක්මනට ප්‍රේ කරනවා හැමදෙනාට වගේ ඉක්මනට back to normal එන්න. ඒතකොට අපි මම දැක්ක කමෙන්ට්ස් වල මම ඇත්තටම කමෙන්ට්ස් හැමදෙනාට වගේ රිප්ලයි කරා. ඉතින් කමෙන්ට්ස් බලනකොට මට බලා ගන්න හම්බුණා ගොඩක් කට්ටිය එක එක රටවල ඉන්නවා. ඒතකොට ගොඩක් රටවල හිර වෙලා ඉන්නවා එන්න බැරුව. ඒත් ඒකම ගොඩක් ෆ්‍රන්ට් ලයින් වර්කර්ස් ලත් ඉන්නවා අපිත් එක්ක හොස්පිටල්ස් වල එහෙම වැඩ කරන. ඉතින් හැමදෙනාට වගේ අපි ප්‍රේ කරනවා ඉක්මනට back to normal වෙන්න හැම දෙයක්ම ඒගොල්ලන්ට ශක්තිය ධෛර්යය ලැබෙන්න කියලා. මොකද ඒගොල්ලන් අපි වෙනුවෙන් හැම දෙයක්ම කරනවා. ඒත් එක්කම අපේ ෆ්‍රන්ට් ලයින් වර්කර්ස්ලාට අපේ හෙල්ත් කෙයාර් වල වැඩ කරන කට්ටියට ඒත් එක්කම පොලිසිය වැඩ කරන කට්ටියට ආමි එකේ වැඩ කරන කට්ටියට ගවර්න්මන්ට් වල වැඩ කරන කට්ටියට අනිවාර්යෙන් අපි පළවෙනියටම ස්තුති වන්න ඕනේ. ඒගොල්ලන් හින්දා තමයි අපි අද වෙනකන් මේ වගේ විදියට හැම වෙලාවම වගේ අපිට ප්‍රොටෙක්ෂන් එකක් ආරක්ෂාවක් හැමදාම වගේ ලැබෙන්නේ. ඉතින් අපි මුලින්ම ප්‍රේ කරන්න ඒගොල්ලන්ට ඉක්මනට සුවය ලැබෙන්න කියලා. ඉතින් ඒත් එක්කම ඔයගලන්ට අලුත් අප්ඩේට්ස් වගේ අරන් එවලා දින අද දවසේ තුල. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලා අපේ channel එක අලුත් එක්ක නම් අමතක කරන්න නැතුව channel එක subscribe කරන්න. subscribe කරලා එහා පැත්තේ තියෙන bell notification එක button එක ඔබන්න. ඒතර තමයි ඔයගලන්ට ඉස්සරහට එන්න දින වැදගත් information updates හැම දෙයක්ම ඔයගලන්ගේ playlist එකට එන්නේ. මොකද මම දැක්කා ගොඩක් කට්ටිය සස්ක්‍රයිබ් කරලා තිබ්බට ඒගොල්ලන් බෙල් බටන් එක ඔබලා නැති නිසා ගොඩක් වීඩියෝස් ඔයගලන්ට බලා ගන්න හම්බෙන්නේ නැහැ. මොකද නොටිෆිකේෂන් එකක් එන්නේ නැහැ ඔයගලන්ට. ඉතින් පුළුවන් තරම් ඔයගලන්ට පුළුවන් නම් ගිහිල්ලා මේ බෙල් නොටිෆිකේෂන් බටන් එක ඔබන්න. ඒකට තමයි ඔයගලන්ට ඇත්තටම නොටිෆයි වෙන්නේ මම වීඩියෝ එකක් දැම්ම එකම. ඉතින් එහෙනම් අද දවස් රිපෝට් එක යනවා නම් අද අපිට රිපෝට් එකක් ඇවිල්ලා තිබ්බා ඊයේ රෑ. ඉතින් ඊයර ඇත්තරම පරක්කු වැඩ නිසා තමයි මම මේ වීඩියෝ කරේ නැත්තේ. ඉතින් මම හිතුවා ඔයගලන්ට උදේ පාන්දර උදේ මේ වීඩියෝ එක හදලා ඔයගලන්ට අප්ඩේට් කරන්න. ඉතින් අලුත්ම කේසස් වගේ රිපෝට්ලා තිබ්බා ඊයේ දවසේ තුලද. අද අපිලා 31. ඉතින් අලුත් කේසස් ගත්තොත් ඇත්තරම රිපෝට්ලා තිබ්බා UAE වල 726ක්. 726ක් රිපෝට්ලා තිබ්බා අලුත් කේසස්. ඒත් එක්කම අලුත් රිකවරි වෙලා තිබ්බා 449ක්. ඒත්තෙම ගත්තොත් අලුත් මරණ දෙකක් රිපෝට්ලා තිනවා. ඉතින් ඒත්තෙම ගත්තොත් ටෝටල් කේසස් අද වෙනකොට UAE වල රිපෝට්ලා තිනවා 33896ක්. ඒත්තෙම ගත්තොත් දැනට ටෝටල් රිකවරි එක ගත්තොත් 17546ක් වෙලා තිනවා. ඉතින් ඒක 100% එක ගත්තොත් 145ක් 50ක් අතර percentage එක තියෙනවා. ඒත්තෙම ගත්තොත් ටෝටල් ඩෙත් එක දැනට 262ක් වෙලා තිනවා. ඒත් එකම ගත්තොත් දැනට ඇක්ටිව් කේසස් දැනට මිඩල් ඊස්ට් වල ඇක්ටිව් කේසස් රිකවරි ඔක්කොම වෙනකොට රේට් එක වෙන්නේ 15813ක් ඇක්ටිව් කේසස් තියෙනවා දැනට. ඉතින් UAE ගවර්න්මන්ට් එකෙන් දැනට අද වෙනකොට ඒගොල්ලන් ගෙවුණු පැය 24 ඇතුළත ඒගොල්ලන් අලුතෙන් 42624ක් ටෙස්ට් කරලා තියෙනවා. ඉතින් ඒක හැම වෙලාවම වගේ ඒගොල්ලන් අලුතෙන් ටෙස්ට් කරනකොට තමයි මේ වගේ අලුත් ඉන්ෆෙක්ටඩ් කට්ටිය හම්බෙන්නේ. ඉතින් ගවර්න්මන්ට් එකෙන් ගොඩක්ම ඒගොල්ලන් ඇඩ්වයිස් කරන්නේ මොකද දැන් කන්ට්‍රි එක රීಓපන් කරලා තියෙනවා. ඉතින් හැමෝකම රෙස්පොන්සිබිලිටි එකක් තියෙනවා. අනිවාර්යෙන් ඕගොල්ලන් එළියට යනවා නම් ඒ සේෆ්ටි මෙෂර්ස් එතකොට ඕගොල්ලන් ග්ලව්ස් එකයි මාස්ක් එකයි එතකොට සෝෂල් ඩිස්ටන්ස් කියන එක හැම එකම වගේ ඕගොල්ලන් පිළිපදින්න. මොකද එතකොට තමයි අපිට ඉස්සරහට 100% back to normal යන්න පුළුවන්. ඉතින් ඒක අනිවාර්යෙන් ඔයගොල්ලන්ගෙන් ඉල්ලනවා. මොකද ඒක අනිවාර්යෙන් වෙන්න ඕන දෙයක් හැමෝගෙම වගේ. ඉතින් ඒත් එක්කම ගත්තොත් අබුදාබි වල ඉන්න කට්ටියට තවත් පොඩි අප්ඩේට් එකක් දෙන්න ආසයි මට. ඉතින් ඒ රිපෝට් එකට ගියොත් ඇත්තටම අබුදාබි වල ඔයගොල්ලන් දන්නවා දැනට ගොඩක් රිස්ට්‍රික්ෂන්ස් අඩු කරලා තියෙනවා අබුදාබි වලත්. ඉතින් ඔයගොල්ලන් දන්නවා ටයිමින් වලත් වෙනස් වීම වෙලා තියෙනවා අබුදාබි වල. ඔයගොල්ලන් දන්නවා මම ඊයේ වීඩියෝ එක හදලා කියලා තියෙනවා ඒක. ඉතින් අබුදාබි වල දැනට ගවර්න්මන්ට් එකෙන් ඔයගොල්ලන් හයි හොට් ස්පොට් ඒ කියන්නේ අර හයි රිස්ක් ප්ලේසස් වගේක් හඳුනගෙන තියෙනවා. ඉතින් ඒ ප්‍රදේශ වලින් මේගොල්ලන් ටෙස්ට් කරන්න ඒ කියන්නේ මේ වෛරස් එක ටෙස්ට් කරන්න ඒ ප්‍රොසීජර් එක ෆ්‍රී කරන්න තමයි බලාපොරොත්තු වෙලා ඉන්නේ. ඉතින් ඒ හයි රිස්ක් තියෙන ලොකේෂන්ස් වල මේගොල්ලන් ඒ ටෙස්ට් එක ෆ්‍රී කරනවා. ඉතින් ඒක සම්බන්ධයෙන් මේගොල්ලන් ඒක අප්ඩේට් කරලා තියෙනවා. මම ඒක වැඩි විස්තර ඔයගලන්ට ඊළඟ වීඩියෝ එකෙන් අරන් එන්නම්. ඒගොල්ලන්ට දැනගන්න පුළුවන් ඇත්තටම කොහොමද මේ ටෙස්ට් එක කරගන්නේ කියන එක. ඉතින් එතෙන් ගත්තොත් අන්තිම වශයෙන් ගත්තොත් අද දවස් ඇතුළත අද 31 අද වෙද එක කියන්නේ එළියේ තත්ත්වය පොඩ්ඩක් ස්ටේබල් නෑ. මොකද ඔයාලා දන්නවා අද ඇවිල්ලා
පොඩ්ඩක් කුණාටුවක් වගේ කියන්නේ එලියේ වෙදේක පොඩ්ඩක් චේන්ජ් වේගෙන එන්නේ. ඉතින් හුලං පෑට කිලෝමිටර් 40ක ස්පීඩ්ඩෙන් යන හුලං එලියේ. එතකොට කුණාටු එතකොට ස්ටෝම් එතකොට ඔයගලන්ට වැලි කුණාටුවෙන් බලා ගන්න පුළුවන් අද. ඉතින් විසිබිලිටි එකේ පොඩි ප්‍රොබ්ලම් එකක් තියෙනවා. ඔයගලන් වාහනයක් එලවනවා නම් පොඩ්ඩක් පරිස්සමෙන් අර ෆ්ලොග් ලයිට් එක දාගන්න. එතකොට ඔයගලන් එළිය එහෙම යනවා නම් ඔයගලන් පරිස්සමෙන්, මොකද ඔයගලන් කන්ස්ට්‍රක්ෂන් පැති වලින් එහෙම යන්න එපා. සමහර වෙලාවට කන්ස්ට්‍රක්ෂන් වැඩ කරනකොට ගොඩක් කට්ටිය උඩින් නම් වැඩ කරන්නේ. ඉතින් හුලං සරට සමහරක් වෙලාවට කෑලි වැටෙන්නත් පුළුවන් පල්ලෙහාට. ඉතින් ඔයගලන් පරිස්සමෙන් ඒ වගේ තැන් වලින් යනවා නම් පොඩ්ඩක් පරිස්සම වෙලා යන්න. ඉතින් ඕක තමයි අද දවසේ වීඩියෝ එක. තවත් අලුත් රිපෝට් එකක් තියෙනවා ඔයගලන්ට අරන් එරිලා. ඉතින් ඒක ඊළඟ වීඩියෝ එකේ highlight එක දාන්න. ඉතින් අපේ channel එකට අලුත් එක්ක නම් අමතක කරන්න දෙක channel එක subscribe කරන්න. subscribe කරලා හැබැයි තියෙන bell notification button එක ටින් ගාලා ඔබන්න. එතකොට ඔයගලන්ට ඉස්සරහට එන තියෙන videos හැම දෙයක්ම ඔයගලන්ගේ playlist එකට යනවා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු. එහෙනම් හැමෝටම ජය වේවා.